Hello my friends, welcome back to my channel. ටිකක් අසනීපෙන් ඉන්නේ නමුත් ඒ වුණත් අද ඔයාලා වෙනුවෙන් මම වීඩියෝ එකක් අරන් ආවා. අද මම අරන් ඇවිල්ලා තියෙනවා මේ ගොන්න භාවිතය මොන්න සහ ඩොන්නෝ භාවිත මේ මොනවද? එතකොට native speakersලා ගොඩාක් වෙලාවට use කරනවා මේ වචන තුන. අපි ටිකක් අඩුවෙන් තමයි මේ දේවල් භාවිතා කරන්නේ. අනේ නිසා ඔයාලා ආසම ටෙලි කතාවක් ඇසුරින් අද මම ගණන් ඇවිල්ලා තියෙනවා ඔයාලට උදාහරණ 10ක් මේ වොන්න සහ ඩුන්නෝ භාවිත වලින් අපි මේ වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේවා native speakers ලා use කරන්නේ කියලා. Okay? Let's go to video. Let's go clip 1. අපි clip 1 එකට ගිහින් බලමු. You gonna regret this. You gonna regret this. මෙතනදි කියනවා you are gonna regret this. මේක මේ ආ කියන එක එයාගෙන් වැඩි ශබ්ද වෙන්නේ නැහැ. ගොඩාක් වෙලාවට ඔය native speakers ලගේ ඔය ගොඩාක් දේවල් ශබ්ද වෙනවා හරි අඩුයි. හොඳට අපි අහුම්කන් දීලා තමයි මේ දේවල් බලා ගන්න ඕනේ. එතකොට you are gonna regret this. ඒ කියන්නේ ගොන්න. මේ ගොන්න භාවිතය මම කලින් කියලා තියෙනවා. You are going to regret this. මේ ගොන්න කියන්නේ going to කියන භාවිතය. going to කියන භාවිතය. එතකොට මේ going to pattern එක අපි කතා කරා. going to කියන්නේ මොකක් හරි දෙයක් සිද්ධ කරන්නයි යන්නේ. ඒ කියන්නේ නුදුරු අනාගතයේදී මේ ඊටාම මෑතකදී කරන්න බලාපොරොත්තු වෙන දේවල් මොන හරි කරන දෙයක් ගැන. එතකොට you are going to regret this කියන්නේ ඔබ මේ ගැන පසුතැවෙන්නයි යන්නේ. ඔබට පසුතැවෙන්න සිද්ධ වෙනවා. ඔබට මේ ගැන පසුතැවෙන්න සිද්ධ වෙනවා. අපි ආයෙත් බලමු මේ ක්ලිප් එක. You gonna regret this. ඊළඟට clip 2 next. See clip 2. I don't know yet. I'm just gonna run as far away as I can. I don't know yet. I'm just gonna run as far away as I can. මේ ගෑනු කෙනා කියනවා I don't know yet. I am just gonna run as far away as I can. දැන් මේ වගේ අපි වගේ නැවතිල්ල යාලා කියන්නේ නැහැනේ. එක දිගටම කියලා දානවා. අපිත් යූස් කරන්න ඕනේ අපි පුරුදු වෙන්න ඕනේ මේ විදිහට එක දිගට කතා කරන්න ඉංග්‍රීසි. දැන් මේක කියනවා I don't know yet. I don't know yet. මම තවම දන්නේ නැහැ. I am just gonna run as far away as I can. I am just gonna කියන I am just going to run as far away as I can. මට දැන් හැකි තරම් ඈතට දුවන්නයි යන්නේ. As far away as I can. මට පුළුවන් තරම් ඈතට මං දුවන්නයි යන්නේ. I am just gonna. මම දැන් going to ගොන්න කියන්නේ going to. දැන් මේ going to කියලා යෙදෙන තැන්වල ඔයාලා මේ ගොන්න භාවිතය යොස් කරන්න. අපි ආයෙත් ඒ ක්ලිප් එක බලමු. I don't know yet. I'm just gonna run as far away as I can. Okay, let's see clip 3. I lost everything, even though I got free from my husband. I lost everything, even though I got free from my husband. මෙතනදි කියනවා I lost everything even though I got free from my husband. මම ඔයාලට මේක මෙතනට අරන් ආවේ මේ even though භාවිතය කතා කරන්න. even though භාවිතය අපි කලින් වීඩියෝ වල ඔය sentences list වල කතා කරා. නමුත් වෙනම pattern එකකින් කතා කරේ නැහැ. එහෙම ඕනේ නම් අපි කතා කරමු මේක. එතකොට I lost everything. මගේ හැම දෙයක්ම නැති වුණා. I lost everything. මට හැම දෙයක්ම නැති වුණා. even though කියන්නේ මොනවා වුණත් එහෙම වුණත් දැන් I lost everything මට හැම දෙයක්ම නැති වුණා. even though ඒ වුණත් I got free from my husband. මම මගේ husband ගෙන් නිදහස් වුණා. I got get කියන එකේ past tense එක got. එතකොට even though I got free from my husband. මම මගේ husband ගෙන් නිදහස ලබා ගත්තා. මට හැමදේම නැති වුණත් even though බලන්න එක ආපහු. I lost everything, even though I got free from my husband. Okay, let's see clip 4. Okay, clip 4 බලමු. I'm sick of it! I'm sick of being weak! I'm sick of it! I'm sick of being weak!
මෙන්න මේ වාක්‍ය තුල ගොන්න සහ වොන්න ඩුන්නෝ භාවිත නැතත් මම ඔයාලට අරන් ආවේ මේ පොඩි ක්ලිප් එකක් ඇසුරින් ඔයාලට ඉගෙන ගන්න දෙයක් මේකේ තියෙන හින්දා මේ ගෑනු කෙනෙක් කියනවා I am sick of it. හරි කේන්තිය කියන්නේ I am sick of it. I am sick of being weak. I am sick of being weak. එතකොට I am sick of it කියන්නේ මට ඒක ඇති වෙලා. මේක භාවිතා කරන්න පුළුවන්, යූස් කරන්න පුළුවන් භාවිතයක්. I am sick of it. මට ඒක ඇති වෙලා. I am sick of being weak. දුර්වලයෙක් වෙලා ඉඳලා මට ඇති වෙලා. දුර්වල වෙලා ඉඳලා මට ඇති වෙලා. I am sick of it. I am sick of being weak. මට ඒක ඇති වෙලා. මට මේ දුර්වලයෙක් වගේ ඉඳලා ඇති වෙලා. being කියනවා වීම. එතකොට weak being weak කියනවා දුර්වලයෙක් වීම. දුර්වල වීම. දුර්වල වීම කිසිම දෙයක් කර ගැනීමට නොහැකි වීම. මෙන්න මේ දේවල් මට ඇති වෙලා කියලා කියනවා. බලන්න ආයෙත්. I'm sick of it! I'm sick of being weak! Okay, let's see clip 5. Follow me and I'm gonna show you something interesting. Follow me and I'm gonna show you something interesting. එතනදි කියනවා follow me and I gonna show you something interesting. Follow me. Follow me කියනවා මගේ පස්සෙන් එන්න. And I am gonna. I am going to show you something interesting. මට තියෙනවා ඔයාට ඔයා සිත් ගන්න අසුරු දෙයක් පෙන්වන්න. Follow me. මගේ පස්සෙන් එන්න. I am gonna show you something interesting. Interesting? සිත් ගන්න අසුරු දෙයක්. එතකොට මම ඔයාට ඔයා සිත් ගන්න අසුරු දෙයක් පෙන්වන්නයි යන්නේ. Follow me. දැන් මම වාක්‍යයක් කියනවට වඩා ඔයාලා මං හිතනවා මේ වගේ ක්ලිප් එකක් ඇසුරෙන් ඉගෙන ගන්නවට කැමතියි කියලා. දැන් ගොඩක් අය ටීවී සීරීස් අතුරෙන් ඉගෙන ගන්න ඕනි කියලා කිව්වා. වීඩියෝ ක්ලිප් 5ක් අපි කලින් කතා කරා. ඒකේ ලින්ක් එකත් අපි පල්ලෙහායින් දාමු. එතකොට මං හිතනවා මේ වගේ ක්‍රමයකට ඔයාලා ඉගෙන ගන්න කැමතියි කියලා. ඕකේ? Follow me and I'm gonna show you something interesting. ඒක බලලා අපි යමු ක්ලිප් 6. Let's see clip 6. But I don't know how to do anything. But I don't know how to do anything. මොකද මේ කියන්නේ? But I don't know how to do anything. Don't know? මේක ටිකක් අලුත් භාවිතයක් ඉංග්‍රීසි වල. දැන් ඔය ගොන්න සහ වන්න භාවිතය කලින්ම ඉඳන් අපි කතා කරත් මේ don't know භාවිතය මෑතක තමයි එයාලා මේ කතා කරන්න පටන් ගත්තේ. ඔය නිකන් කැඩිලා එන වචනනේ. මේ don't know කියනවා don't know කියන එක. එතකොට but I don't know how to do anything. Don't know කියන භාවිතය. එතකොට but I don't know. ඒ කියන්නේ but I don't know. නමුත් මම දන්නේ නැහැ how to do anything. කිසිම දෙයක් කරන විදිහ මම දන්නේ නැහැ. don't know භාවිතය මම කියන්නේ මේ දේවල් යූස් කරන්න. ඔයාලා යූස් කරන්නම ඕනේ. නිකන් මේවා කියනකොට මැජික් වගේ අහන් ඉන්නේ නැතුව දැන් ඔයාලා තව කෙනෙක් මේ දේවල් කියනකොට ටිකක් වගේ මැජික් එකක් වගේ අහන් ඉන්නේ නැතුව යූස් කරන්න. මේ don't know කියන්නේ don't know අලුත් භාවිතයක්. යුකි සාමාන්‍යයෙන් අලුත් භාවිත වලට අරන් එනවා ඉස්සෙල්ලාම. එතකොට don't know කියනවා don't know. ගොන්න කියනවා going to. වන්න කියනවා want to. දැන් මේ වන්න භාවිතයත් ගොඩක් දුරට යූස් කරනවා. don't know කියන්නේ ස්පෙලිං DUNNO. ඒ කියන්නේ don't know. don't know කියන එක. හොඳට මම මේක ටිකක් අවධාරණය කරන්නේ. චුට්ටක් අපි ආයෙත් එක බලමු. But I don't know how to do anything. Okay, let's go clip 7. And you're not strong enough to defend yourself. And you're not strong enough to defend yourself. එතනදී මාක් කියනවා you are not strong enough to defend yourself. දැන් මෙතන ගොන්න සහ වන්න භාවිත නැතත් මම මේ වාක්‍ය අරන් ආවේ කිසියම් ක්ලිප් එකක් බලලා ඉගෙන ගත්තාම ඔයාලට වැදගත් දෙයක් කියනවා නම් මම අරන් එනවා. එතකොට දැන් මෙතන කියනවා you are not strong enough to defend yourself. ඔයා තවමත් you are not strong enough. ඔයා තවමත් strong නැහැ. ඔයා මත යැපෙන්න තරම්. ඒ කියන්නේ ඔයා තාම ශක්තිමත් නැහැ කියන එක මේ කියන්නේ. You are not strong enough to defend yourself. ඔබ මත යැපෙන්න. ඒ කියන්නේ ඔබ ගැන ඔබ බලා ගන්න.
එතකොට defend yourself කියන්නේ තමන් මත යැපෙනවා. ඔබ මත යැපෙනවා. තමන් මත නෙවෙයි අපි අපේ ඉස්සරහා ඉන්න කෙනාට කියනවා defend yourself. ඔබ මත යැපෙන්න කියලා. එතකොට you are not strong enough. enough ඇතිතරම් strong නැහැ. අවශ්‍ය තරමට ශක්තිමත් නැහැ to defend yourself. ඔබ මත යැපෙන්න තරම් ඔබ ශක්තිමත් නැහැ. ඉතින් මම යෝජනා කරන්නේ මේ දේවල් අහලා බලලා දැකලා අතහැරලා යන්න එපා. ඔයාලා අනිවාර්යෙන් මේවා ඔයාලගේ කතාවට යොදා ගන්න. එතකොට තමයි ඉංග්‍රීසි පුළුවන් වෙන්නේ. ඉංග්‍රීසි භාවිතා කරන්න ඕනේ. මේ ක්ලිප් එක ආයෙ And you're not strong enough to defend yourself. Okay, let's see clip 8. clip 8 වලින් අපි මොනවද ඉගෙන ගන්න යන්නේ? I'd sell my soul to the devil for tickets to tonight's game. I'd sell my soul to the devil for tickets to tonight's game. ඒ තරුණ දරුවා කියනවා I would sell my soul to the devil for tickets to tonight's game. මොකක්ද ඒ කියන්නේ? I would sell my soul to the devil. මම මගේ ආත්මය my soul I would sell මම මගේ ආත්මය විකිණනවා to the devil යක්ෂයාට. මේක ඉඩියම් එකක් ඉංග්‍රීසි වල යූස් කරන I would sell my soul to the devil කියන කොටස ඉඩියම් එකක්. අපි ඉඩියම් ගොඩාක් කතා කරලා තියෙනවා අපේ channel එකේ. එතකොට I would sell my soul to the devil. මම මගේ ආත්මය යක්ෂයාට විකුණන්නයි යන්නේ for tickets to tonight's game. අද රෑ තියෙන ගේම් එකේ ටිකට් වෙනුවෙන් අද රෑ තියෙන ගේම් එකේ ටිකට් වෙනුවෙන් මම මගේ ආත්මය යක්ෂයාට විකුණන්නයි යන්නේ. දැන් ඉංග්‍රීසි වල මේ භාවිතා කරන්නේ I would sell my soul to the devil කියන්නේ අපි ගොඩාක් ආස දෙයකට. දැන් හොඳට මතක තියාගන්න මේ ඉඩියම් එක යූස් කරන්නේ අපි ගොඩාක් ආස දෙයකට අපිට මොනවා හරි කරලා අපි ඒ දේ ලබා ගන්න උත්සාහ කරනවා. දැන් මේ ගෑන් ළමයා මේ අද රෑ තියෙන ගේම් එකේ ටිකට් වලට මොනවා හරි කරලා මේ ටිකට් ලබා ගන්න තමයි එයාට ඕනේ. එතකොට එයා කියනවා I would sell my soul to the devil. මම මගේ ආත්මය යක්ෂයාට විකුණනවා for the ticket to tonight's game. ඔය තියෙන්නේ අපි ගොඩාක් ආස දේවල් අපිට ලබා ගන්න අපහසු දේවල් අපි ලබා ගන්න ඕනේ දෙයක් කරන්න සූදානමින් සිටින අවස්ථා තියෙන්නේ. අන්න ඒ වගේ අවස්ථාවකට තමයි අපි යූස් කරන්නේ I would sell my soul to the devil. devil කියනවා යකා යක්ෂයා. එතකොට මං හිතනවා දැන් මේ භාවිත අපි ඉඩියම් ගොඩක් කතා කරලා තියෙනවනේ channel එකේ. එතකොට මේ භාවිතය අපි කලින් කතා කරලා නැහැ. දැන් මේ වගේ ක්ලිප් එකකින් native speakers ලාගෙන් මේවා අහගෙන ඉගෙන ගන්න එක මං හිතනවා ඔයාලා ටිකක් ඉන්ට්‍රස්ටිං කියලා. ඔයාලා කැමතියි කියලා. ඉතින් ඔයාලගේ කැමැත්ත පල්ලෙන් කමෙන්ට් කරගෙන යන්න. අපි මේ ක්ලිප් එක ආයෙ බලමු. I'd sell my soul to the devil for tickets to tonight's game. Okay, let's see clip 9. I'm gonna scream like crazy. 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 Who's gonna scream like crazy? I'm gonna scream like crazy. Who's gonna scream like crazy? Gonna going to. එතකොට who's going to scream like crazy? Scream කියනවා කෑ ගහනවා like crazy. පිස්සුවෙන් වගේ කෑ ගහනවා. එතකොට who's gonna scream like crazy? කාටද ඕනේ පිස්සුවෙන් වගේ කෑ ගහන්න? කවුද පිස්සුවෙන් වගේ කෑ ගහන්න යන්නේ? I am gonna scream like crazy. මමයි පිස්සුවෙන් වගේ කෑ ගහන්නේ. දැන් අර කලින් ක්ලිප් එකත් එක්ක මේක සම්බන්ධයි. ඔය ටිකට් දිනාගත්තට පස්සේ තමයි මේ ගෑල් ළමයා කෑ ගහන්නේ. Who's gonna scream like crazy? I am gonna scream like crazy. පිස්සෙක් වගේ කෑ ගහන්න කාටද ඕනේ? Gonna going to. මටයි ඕනේ පිස්සෙක් වගේ කෑ ගහන්න. දැන් සාමාන්‍යයෙන් sentences list එකක් බලනවට වඩා මෙහෙම බලනකොට හොඳයි නේද බලන්න. ඒ භාවිතය. I'm gonna scream like crazy. I'm gonna scream like crazy. Okay. Last clip. Clip 10. I'm gonna destroy this trip. I'm gonna destroy this trip. I'm gonna destroy this creep. I'm gonna destroy this chip කියන්නත් පුළුවන් creep කියන්නත් පුළුවන්. Trip කියනවා පිස්සා. ඔය දැන් මෝඩ යකා වගේ අදහසක්. එතකොට I'm going to destroy this creep. Destroy. I'm gonna destroy this creep. මම මේ පිස්සව විනාශ කරනවා. මම මේ මෝඩ යකාව
විනාශ කරනවා. විනාශ කරන්න යන්නේ. විනාශ කරනවා නුදුරු අනාගතය සිද්ධ කරනවා. එතකොට අද මේ ක්ලිප් 10 ඔයාලට කොහොමද දැනුනේ? පල්ලෙහාන් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. දැන් මේ ක්ලිප් එක ආයෙ පාරක් බලාගෙන අපි යමු කතාවට. I'm gonna destroy this trip. ඉතින් අද මේ අපි ක්ලිප් 10ක් ඔස්සේ ටීවී සීරීස් වල ක්ලිප් 10ක් ඔස්සේ කතා කරා මේ ගොන්න භාවිතය වැඩි වශයෙන්ම සහ ඩොන්නෝ භාවිතය අපිට වන්න භාවිතය ටිකක් අඩුවෙන් හම්බුනේ. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් කැමති ඇති මේ ක්‍රමයට ඉගෙන ගන්න ඔයාලා කැමති ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. මට ඕනේ ඔයාලගේ අදහස් කියවන්න. Okay? Thanks for watching. And don't forget to subscribe me. I promise you, please share this video with your friends. Okay, my friends, see you again. Bye bye.